මේ දවස්වල වෛරල් වෙලා තියෙන මේ වගේ AI selfie video එකක් ඔයාගේ ෆෝන් එක පාවිච්චි කරලා ලේසියෙන්ම හදන්නේ කොහොමද කියලා අද බලමු. ඉතින් මුලින්ම Google Gemini එකට ගිහිල්ලා ඔයාගේ සෙල්ෆි එකක් මේ විදිහට අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ ඔයා කැමති කැරක්ටර් එකක්, ඒ වගේම ඔයා කැමති ෆිල්ම් එකක නේම් එකක් දීලා මෙන්න මේ කැප්ෂන් එක දෙන්න. ඉතින් මම මේ දාපු ප්‍රොම්ප්ට් එක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. ඊට පස්සේ ජෙනරේට් වෙන ෆොටෝ එක මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න. ඊළඟට klingai.com කියන සයිට් එකට ඔයා යන්න. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න වෙනවා ෆ්‍රී වීඩියෝ ජෙනරේට් කරන්න නම්. ඊට පස්සේ මේ AI video කියන එකට ගිහිල්ලා ස්ටාර්ට් ෆ්‍රේම් එකට අර ඔයගොල්ලෝ කලින් ජෙනරේට් කරගත්ත එක ෆොටෝ එකක් මෙතෙන්ට දෙන්න. ඒ වගේම එන්ඩ් ෆ්‍රේම් එකටත් ඔයගොල්ලෝ ජෙනරේට් කරගත්ත තව ෆොටෝ එකක් දෙන්න. ඊට පස්සේ මෙතන මේ ටයිප් කරන්න තියෙන ප්‍රොම්ප්ට් එකට මම දීලා තියෙන මෙන්න මේ ප්‍රොම්ප්ට් එක දෙන්න. ඉතින් ඒකත් මම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. ඊට පස්සේ මේ ජෙනරේට් කියන එක ක්ලික් කරාට පස්සේ සාමාන්‍ය ටික වෙලාවක් යනවා. ඒ කියන්නේ විනාඩි 15ක් 20ක් විතර ගියාට පස්සේ ඕගොල්ලෝ අර දාපු ෆ්‍රේම් දෙක එකතු වෙලා ලස්සන වීඩියෝ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයත් මේ විදිහේ වීඩියෝ එකක් හදන්න try කරන්න එහෙනම්, ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේ වගේ තවත් අලුත් ට්‍රික්ස්, ටිප්ස් වගේ දේවල් දැනගන්න අදම අපිව ෆලෝ කරන්න.